පාරමිතාව. ධර්ම දක්ෂිනා. අද මෙත්තිස්ම් ධර්ම දක්ෂිනාවට වැඩමු. ගරු දේශකයන්න් වහන්සේ මාතලේ විහාරපාරේ ශ්‍රී විද්‍යානන්ද මහපිරිවෙන් විහාරාධිපති ශ්‍රී ලංකා රාජරට විශ්වවිද්‍යාලයේ මානව ශාස්ත්‍ර අධ්‍යයන අංශයේ අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය පූජ්‍ය ඔලගන පත්තේ චන්දසිරි ස්වාමීන් වහන්සේ. අවසරයි ස්වාමීන් වහන්සේ. මන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මත් ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්මත් ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්මත් ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස යස්ස පාපං කතං කම්මං කුසලේන පිටියති සෝයිමං ලෝකං පබාසේති අම්බා මුත්තෝව චන්දීමාති. ශ්‍රද්ධා සම්පන්න ගුණගරුක සුපින්වත්නි, අද රාත්‍රී කාලයේදී අපේ මේ සදහම් දේශනාවට තමන්ගේ පින්වන්ත වූ දායකත්වය ලබා දෙනවා රත්නපුර ගොඩිගමුව රත්න ජෝති මාවත අංක 182 නිවසේ පදිංචි පුෂ්පලතා කුමාරිය හමියාපා මහත්මිය, සුසිරි ගුරුළුවාන මහතා ඇතුළු පවුලේ පින්වත් පිරිස. දායකත්වය ලබා දෙන පින්වත් සියලු දෙනාටමත් ධර්මයේ ශ්‍රවණය කරන හැම දෙනාටමත් තුනුරුවන්ගේ අනන්ත වූ ශක්තිය බලයෙන් ආශිර්වාදයෙන් සිතක් සාන්තියක් යහපතක් සිද්ධ වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. අද අපි දේශනාවට යොදාගත් මාතෘකා පාඩය. අපි හැමදාමත් අපේ ජීවිතයේ තුල නොයෙකුත් දේවල් Tamanට හරියන්නේ නැහැ කියලා අපි කතා කරනවා, සාකච්ඡා කරනවා. ඒ වගේම උච්චර පින්දහම් කළත් Tamanගේ ජීවිතයේ තුල පින මතුවලා එන්නේ නැහැ. අපිට හරියන්නේ නැහැ. මොකක්ද දෙයනේ මේ වෙලා තියෙන විපත්තිය කියලා බොහෝ වෙලාවට අපේ පින්වත් පිළිස අපේ ලෝකයේදී කතා කරනකොට හැම වෙලාවකම අහන්න දකින්න ලැබෙනවා. බොහෝ වෙලාවට මිනිස්සු Tamanගේ දුක් ගැන කියනවා. Tamanගේ අතේ තියෙන මුදල් ටික නැතිකම ගැන, අනිකුත් ප්‍රශ්න ගැන, මානසික වශයෙන් ඇතිවෙනා වූ අසහනකාරී ස්වභාවයන් පිළිබඳව නිරන්තරයෙන් අපිට අහන්න දකින්න ලැබෙනවා. සමහර දේවල්, සමහර ප්‍රශ්න කොයි විදිහට සිද්ධ වෙනවදයි කියලා කියන එක කෙනෙකුට හිතා ගන්න බැරි තරම්. ඒ නිසා මම ඔබට අද දවසේදී මේ පිළිබඳව පුංචි දේශනාවක් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි අපි හිතා ගන්න බෑ අපිට එහෙම වෙන්නේ. මේකේ කාරණාවක් තියෙනවා. ඒක බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ තුලින්ම තමයි අපිට විසඳ ගන්නට පුළුවන්කමක් තිබෙන්නේ. හැබැයි අපි හැමදාම අපේ ජීවිතයේ තුල අපි බොහොම පසුගාමී විදියට හිතනවා නම් කල්පනා කරනවා නම්, එහෙම නැත්නම් නෑ බෑ කියන වචන වලින් අපි කතා බහ කරනවා නම්, අපි යහපත් වූ ක්‍රියාවක නිරන්තරයෙන්ම Tamanගේ ජීවිතයේ යොමු වෙලා නැත්තම්, අපේ සංසාරයේ තුල කරලා තිබෙනා වූ සමහර අකුසල කර්මයන්ගේ බලවත් වීම තාම ඉක්මනින් අපේ ජීවිතයට බලපාන්නට පුළුවන්කම තිබෙනවා. ප්‍රතිම කිව්වොත් එහෙම අපි මොනවත් නොකර හිටියොත් එහෙම අපේ ජීවිතේට හැමදාමත් මේ කරදර බාධා වෙයි කියලා හිතාගෙන හිටියොත් පෙර සසර තුල කරලා තිබෙන අකුසල කර්මයන්
කොයි වෙලාවක හරි කොයි මොහොතක හරි විපාක විඳින්න නැත්නම් විපාක අපේ ජීවිතේට ලැබෙන්න පුළුවන්කම තිබෙනවා. යස්ස පාපං කතං කම්මං කුසලේන පිටියති පින්නතුලාට මේ ගාථා පාඨයේ තරම පුරුදු ගාථා පාඨයක් වෙන්නට පුළුවන්කම තිබෙනවා. කිසියම් කෙනෙක් Taman විසින් සිදු කරපු පාප කර්මයන් සසරේහි මේ ධර්මයේ දේශනා කරන මමත් ධර්මයේ ශ්‍රවණය කරන ඔබත් අපි කාටවත් කියන්න පුළුවන්කමක් තිබෙනවාද සංසාරේ මොන වගේ කුසල කර්මයන් අකුසල කර්මයන් අපි සිදු කරලා තියෙනවද කියලා. ඒක ඇත්තටම ශ්‍රාවකයන් වහන්සේලාට දකින්නට පුළුවන්කම තිබෙන්නේ ඉතාමත් සුළු කොටසයි. මේ සම්පූර්ණයෙන්ම ස්වභාවයේ තත්ත්වය දකින්න පුළුවන්කම තිබුණේ ලෝතුරු භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට. ඒ නිසා කිසියම් මිනිසෙක් සසරේ කළ තිබෙන පාප කර්මයන් මේ ආත්මී අපි කරන්නා වූ යහපත් වූ කුසල කර්මයන් තුලින් එසේ නැතොත් යහපත් වූ මානසික ස්වභාවයන් තුලින් යහපත් වූ චෛතසික ධර්මයන් තුලින් ඒක යටපත් කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් හැබැයි පුළුවන් බැරිකමක් ඇත්තේ නැහැ. බොහෝ දේවල් සසරේ කරලා තිබෙන අකුසල කර්මයන් මේ ආත්මයේදී කරන බලවත් වූ කුසල කර්මයන්ගේ යටපත් කරන්න පුළුවන්කම තිබෙනවා. මේක බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් නේ. ඒ නිසා අපිට ඒක නැහැ කියලා අපිට කිසිවෙක් කොයිම වෙලාවකවත් තරක කරන්න පුළුවන්කමක් නැහැ. කිසියම් කෙනෙක් ඒ නිසා Tamanගේ පාප කර්මයන් කුසල කර්මයන් යටපත් කරන්න පුළුවන්කමක් තියනවා නම් එහෙම යටපත් කරනවා නම් සොයිමන් ලෝකං පබාසීති අබ්බා මුත්තෝග ඡන්දිබා හරියට වලාකුළුලින් විදිච්චි කුන්සන්ද මණලක් අතිශයින්ම බබලන්නා වගේ මනුෂ්‍යයාගේ ජීවිතේ තාමත් හොඳින් ආලෝකමත් කරගන්නට පුළුවන්කම තිබෙනවා. පිටර කාරණා දෙකක් තියෙනවා අපිට තේරුම් ගන්නට. එකක් තමයි යහපත් වූ මානසික ශක්තියක් ඇති කර ගැනීම. යහපත් වූ සිතුවිල්ලක් ඇති කර ගැනීම. යහපත් වූ සිතුවිල්ලක් යහපත් වූ ශක්තියක් අපේ ජීවිතයට ඇති කරගත්තට පස්සේ ඒක තාමත්ම හොඳ අදිෂ්ඨානශීලී Tamanට හොඳ ආත්ම විශ්වාසයක් ගෙන දෙන හොඳ සිතුවිල්ලක් බවට පත් වෙනවා. යහපත් වූ සිතුවිල්ල. ඒ යහපත් වූ සිතුවිල්ලකින් හැම වෙලාවකම මිනිස්සෙක් කල්ගත කරන්න Tamanගේ ජීවිතේට ලැබෙන අදිෂ්ඨානශීලී ශක්තිය තුළ Tamanගේ බොහෝ දේවල් සාර්ථක කරගන්නට පුළුවන්කම තිබෙනවා. අර හැමදාමත් මිනිස්සු නෑදෑ කිය අනේ මේ මොන කරදරයක්ද කිය මේ විදිහට මිනිස්සු හිතන්න Tamanගේ මනස තුළ යහපත් වූ චේතනාවන් උපදින්නේ නැහැ. යහපත් වූ චේතනාවක් උපදින්න නැති වෙලාවකදී මිනිසෙක් නිරන්තරයෙන්ම Tamanගේ සිතින් කයින් වචනෙන් තුන්දරේම සිදුවන්නේ අකුසල කර්මයන්. ඒ නිසා මෙතනදී එක කාරණාවක් සඳහන් කළේ යහපත් වූ සිතුවිල්ල Tamanගේ දෛනික ජීවිතයේහි වැඩ කටයුතු කරගෙන යාමට ඉතාමත් හොඳ පසුබිමක් අදිතාලමක් Tamanගේ ජීවිතයට ළඟා කරගන්න පුළුවන්කම තිබෙනවා. උදාහරණයක් විදිහට හිතන්නකෝ මේ ධර්මයේ ශ්‍රවණය කරන ඔබ. හිත උදේ පාන්දරින්ම නැගිටින වෙලාවේදී මහ පොළොවට අඩිය තියනකොට ඔබ හිතනවා නම් කල්පනා කරනවා නම් අද දවසේදී මගේ දවස ආරම්භ කරන දවසේදී සියලුම යහපත මත ඉටු වේවායයි කියලා කියන මේ පරම පවිත්‍ර වූ චේතනාව කිසිවෙකුටත් කරදරයක් නොවේ. මගේ ජීවිතය තුළ බලාපොරොත්තු වන යහපත් වූ සිතුවිල්ලම ඉටු වේවායයි කියලා කිසියම් කෙනෙක් හිතන්නට කල්පනා කරන්න පුළුවන්කමක් තිබෙනවා නම් ඒ කල්පනා කිරීමම Tamanට ලොකු සුබ නැකතක් බවට පත් වෙනවා. ඒක පැත්තකින් හොඳ කුසල චේතනාවක් බවට පත් වෙනවා. මොකද හිතේ ක්‍රෝධයක්, වෛරයක්, ද්වේෂයක් කියන එකක් ඇත්තේ නැහැ. ලෝභය, දේශය කිසියම් දුරකට තදංගම වශයෙන් తాවකාලික වශයෙන් එක යටපත් වෙලා හොඳ සිතුවිල්ලක්, හොඳ කුසල චේතනාවක් Tamanගේ සිත්වල කරගත්තට පස්සේ ඒකේ Tamanගේ දවසේ වැඩ කටයුතු කරගෙන යාමට Tamanට හොඳ පිටුවහලක්, හොඳ අත්විවරයක් බවට පත් වෙනවා. ඒකම නේ හොඳම නැකත බවට පත් වෙන්නේ. හොඳම සිතුවිල්ල, හොඳම නැකත. අපි මොන ලේසියෙන් පහසින් තේරුම් ගන්න පුළුවන්කම තිබෙනවා. දැන් ඊළඟට මේ විදි සිතුවිල්ලකින් යුක්තව Tamanගේ වැඩ කටයුතු කරගෙන යනකොට අර පෙර සංසාරයේ තුල කරලා තිබෙන අකුසල කර්මයන් අපි අත්ත වශයෙන්ම දන්නේ නැහැ මොන වගේ දේවල් කරලා තියෙනවද කියලා. නමුත් අර යහපත් වූ සිතුවිල්ලෙන් Tamanගේ කටයුත්ත Taman නිරත වෙනකොට ඒ දේ සිදු කරනකොට පෙර සසර තුල කරලා තිබෙනා වූ කර්මයන් ක්‍රමයෙන් දුබල කර්මයන් යටපත් කිරීමේ ශක්තිය කියන එක තියෙනවා. ඒත් අපිට ධර්මයේ තුල මේ කාරණා තුළදී බොහෝ දේවල් අපිට ඉගෙන ගන්නට පුළුවන්කම තිබෙනවා. ඒ නිසා මිනිස්සෙක් Tamanගේ ජීවිතය තුළ එක පැත්තකින් අපි දන්න බොහෝ වෙලාවට සමහර අය කියන දෙයක් තමයි හරි පසුතැවිල්ලෙන් කතා කරනවා. මේ පසුතැවිල්ලෙන් කතා කරන්නට කාරණා දෙකක් පින්නත් විශේෂයෙන් බලපානවා. එකක් තමයි මිනිස්සෙක් Tamanගේ ජීවිතය තුළ තමන් කරපු අකුසල් පිළිබඳව, තමන් කරපු අයහපත්
සිදු ක්‍රියාවන් තමන්ගේ ජීවිතයේ තුළ සිහිපත් කරනකොට ඒකේ හරියට පසුතැවිල්ලකට ලක්වීමක් සිදු වෙනවා. අපි දන්නා මේ ලෝකයේ තුළ ජීවත් වන මිනිස්සු ප්‍රත්‍යඥයන් වශයෙන් අපි සාතරිම යම් අඩුපාඩුකම් වැරදි සිද්ධ වෙනවා. වැරදි අඩුපාඩුකම් නැතිව ජීවිතය ගත කිරීම වඩා හොඳයි. නමුත් බොහෝ වෙලාවට අපි දැන හෝ නොදැන අපේ අතින් යම් අඩුපාඩුකම් සිද්ධ වෙනවා. සමහර අය අතින් මේ අඩුපාඩුකම් ඉතාමත්ම බරපතල විදිහටම සිද්ධ වෙනවා. උදාහරණ ඔබේ ජීවිතය තුළ ඔබ කොයිතරම්නම් අකුසල කර්මයන් කරලා තියෙනවද කියලා. ඔබ දන්නවා නිසක වශයෙන්ම කාටවත් නොකීවට ඔබ කොච්චර බරපතල විදිහේ අකුසල කර්මයන් කරලා තියෙනවද කියලා. ඒව සමහර වෙලාවට ඔබේ මනසට දැනෙන්නට පුළුවන්කම තිබෙනවා, නැවිලා පේන්නට පුළුවන්කම තිබෙනවා. ඒවා මතක් වෙන මොහොතක් පාසාම තමන්ගේ හිතේ කිසියම් පසුගාමී අදහසක් එහෙම දෙයක් ඇති වෙන්නට පුළුවන්කම තිබෙනවා. අපි කියන්නේ සමහර දේවල් මගේ මනසට එනවා මේක මොන ක්‍රමයකටවත් මේක වළක්ව ගන්න පුළුවන්කමක් ඇත්තේ නැහැ. ඒ නිසා මේක මොන ක්‍රමයකට හරි යටපත් කරගන්න ඕනේ කියන එහෙම සිතුවිල්ලකින් සමහර අය පෙළෙන අවස්ථාවක් තියෙනවා. ඒත් පින්වත් අපි තේරුම් ගන්න අවශ්‍ය වෙනවා මිනිස්සු කොයි විදිහට තමන්ගේ අතින් අක්ෂර කර්මයක් සිද්ධ වුණොත් ඒ සිදුවිච්ච අක්ෂර කර්මයේ පිළිබඳව මැරෙන කම්ම සමහර අයගේ හිතේ තැන්පත් වෙලා තියෙනවා. ඒක යටපත් කරන්න හෝ අයින් කරන්නට අපි විවිධ විදිහට අපි හිතනවා කල්පනා කරන්න ඕනේ. අර විතක්ක සංකාන සූත්‍ර දේශනාවෙහිම අපිට පැහැදිලි කරන්නේ එවැනි සිතුවිල්ලක් කෙනෙකුට කුසල චේතනාවක් තමන්ගේ සිතට මෙනෙහි කරගන්න අවශ්‍ය වෙනවා. මොන ක්‍රමයකට හරි යටපත් කිරීම තමන්ගේ ජීවිතයට ලොකු වාසනාවක් ශක්තියක් ගෙන දෙන කාරණාවක් බවට පත් වෙනවා. ඒකට අර තමන්ගේ අතින් සිදුවිච්ච අකුසල කර්මයන් පිළිබඳව සිහිපත් වෙනවා. පුංචි දේවල් පවා සිහිපත් වෙනවා. සමහර අයට පුංචිම දේවල් සමහර වෙලාවට මේ වගේ දේවල් තරම්ම සැලකීමක් ඇත්තේ නැහැ. නමුත් ඒකට පුංචිම අත්තරක් දක්වා පුංචිම දෙයක් පවා හිතට මහා වද දෙන කාරණාවක් බවට පත් වෙනවා. ඒකේ පසුතැවිල්ල විතර ආකාරයකට මිනිස්සුගේ ජීවිතේට අකුසලයක් උත්පාදනය කරන මොකද මරණ මංචකෙදී හරි එවැනි දෙයක් සිහිපත් වුණොත් එහෙම ඒක ඊළඟ භවයට එක දෙසක වශයෙන් ඍජු වශයෙන් බලපෑමක් ඇති වෙනවා. අනිත් කාරණාව තමයි තමන්ගේ ජීවිතයේ තුල නිසි කාල පරිච්ඡේදයේ තුල මෙන්න මේ වගේ කුසල ධර්මයන් මට කරගන්න බැරි වුණා නේද කියලා එහෙම කෙනෙකුට හිතෙන පුළුවන්කම තිබෙනවා. අපි දන්න හොඳට වයසට ගියාට පස්සේ සමහර අය තමයි කල්පනා කරනවා අනේ මට මේ තරුණ කාලයේදී මට යන්න බැරුණේ අහවල් තන වන්දනාමාන කරගන්න බැරි වුණානේ. අහවල් දන්පින් කරගන්න බැරි වුණානේ. මේ විදිහට කෙනෙක් තමන්ගේ ජීවිතයේ තුල කුසල කර්මයන් කළේ නැහැ කියලා කරගන්න බැරි වුණායයි කියලා කෙනෙකුට එහෙම පසුතැවිල්ලක් ඇති වෙන්නට පුළුවන්කම තිබෙනවා. ඒ නිසා අපි අස්කම් හොඳට පේන කාලයේදී ඊළඟට කවදාවත් මේ ජීවිතයේ තුල මේ ප්‍රශ්න කොහොම ලියහගෙන කවදා හරි දවසක පින්දහම් කරනවා යහපත් දෙයක් කරනවා වන්දනාව යනවා සිල් ගන්නවා දන් පින් දෙනවා නැති බැරි කෙනෙකුට උදව් උපකාර කරනවා මේ ප්‍රශ්න කවදාද ලියුණාට පස්සේ කියලා හිතුවොත් කවදාවත් ඔය දේ කරන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. මොකද හේතුව මේ සසර තුල එක ප්‍රශ්නයක් ලියනකොට තව ප්‍රශ්න කීපයක් පිටිපස්සෙන් එනවා. ඔබ දන්නා ගුවන් තොටුපළට ගියාට පස්සේ ගුවන් තොටුපළේහි අහස් යාත්‍රාවක් බිමට දානකොට තව එකක් පොලිමේ තියෙනවා බාන. තව එකක් ඉහළට දානකොට තව එකක් මහ පොළවේ තිබෙනවා. ප්‍රශ්න එකක් ලියනකොට තව ඊට වඩා සිය ගුණයක ප්‍රශ්නයක් ඇති දෙයක් ඊළඟට මතුවලා එන්නට පුළුවන්කම තිබෙනවා. ඒ නිසා මේ ප්‍රශ්න මේ සංසාරයේ තුල ප්‍රත්‍යඥ අපි කාහටත් තියෙන දේවල්. ඒ ඕවා ගැන නිතරම කල්පනා කර ඒව ගැනීම දුකින් පිළීමෙන් යුතු ජීවිතය ගත කරන්න ගියොත් Tamanගේ ජීවිතේට කවදාවත් සැනසීමක් නම් ළඟා කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් මම අද මේ දේශනාවේදී ඔබට පේන්නේ නැති බොහෝ වෙලාවට කර්මයේ ගැනමයි අද මේ දේශනාවේදී වැඩිපුර අවධානය යොමු කරන්නට මම වැඩිපුර කැමැත්තක් දක්වන්නට උනේ. හේතුව මොකද අපිට පේනවා නිතරම මිනිස්සු Tamanගේ ප්‍රශ්න පිළිබඳව රටේ ප්‍රශ්න පිළිබඳව විවිධ පුජ්‍යලයන්ට චෝදනා නගමින් මේකුත් දේවල් පිළිබඳව කතා කරනවා සාකච්ඡා කරනවා. ඉතින් මේවට හේතු මොනවද කියන එකත් අපි මේ කාලේදී දැනගෙන ධර්මානුකූලව හිතුවට පස්සේ ඒකෙන් Tamanගේ හිත හදාගන්නට පුළුවන්කම තිබෙනවා. හැබැයි මේ කර්ම විපාකී කියලා කියන එක මේක පිළිබඳව හිතන එකක් කල්පනා කරන එකත් ලේසි පහසු කටයුත්තක් නෙවෙයි. දැන් භාග්‍යවත් ගුරු පියාණන් වහන්සේ අනුත්තර නිකායේදී පැහැදිලි කරනවා කම්ම විපාකෝ වික්ඛවේ අචින්තයෝන චින්තිතබ්බෝ යං චින්තින්තෝ උම්මාදස්ස විඝතස්ස භාග්‍යස්ස. මහන්නේ කර්ම විපාකී කියලා කියන එක හිතන්න බැරි දෙයක්. මේ කියන්නේ ඉතින් හිතන්නත් විපාක කියලා තුව දේශනා කළා.
ඒ නිසා කවුරු හරි කෙනෙක් මේ කර්මය ගැන දිගින් දිගටම කල්පනා කරනවා නම් හිතනවා නම් පුජ්‍යල යම් ආකාරයකින් මොහොතටත් ඒ වගේම දුකටත් පත් වෙන්නට පුළුවන්කම තිබෙනවා. ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ දේශනාව බවට පත් වුනේ. ඒ නිසා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ ඥාණයෙන් මේ ලෝකයේ තුල තිබිච්ච මේ කර්ම විපාකයන් පිළිබඳව දැක්කා. අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ නවරහදී බුදුගුණ පිළිබඳව සඳහන් කරන අවස්ථාවලදී බුදුරජාණන් වහන්සේ තුළ තිබුණා වූ දසබල ඥානයන් පිළිබඳව සඳහන් කරනකොට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ දසබල ඥානයන් පිළිබඳව බොහෝ විස්තර ඔය පින්වත් පිරිස විවිධ ස්වාමීන් වහන්සේලාගේ මේ දේශනාවන් තුළ අහලා තිබෙනවා. දැන් මේ දසබල ඥානයන්ගෙන් තිබෙන දෙවි ඥානය තමයි තථාගත ඥානය තුළ තිබි සුවිශේෂී අවස්ථාවක් මේ දෙවි ඥානය කියලා කියන්නේ. ඒ කියන්නේ පුනච්චතරං සාරිපුත්ත තථාගතෝ අතීත අනාගත පච්චුප්පන්නාන කම්ම සමාදානං කාලසෝ හේතුසෝ විපාකං කාලත්‍රේ වරිති වූ කර්මයන් පිළිබඳව විපාක දන්නා වූ නුවණ මේ ලෝතර භාගවත් බුදුරජාණන් වහන්සේට තිබිච්ච සුවිශේෂී ඥානයක්. ඒ තමයි අතීතයේ පිළිබඳව අනාගතයේ පිළිබඳව වර්තමානයේ කියන මේ කාලත්‍රයේමයි කුසල අකුසල කර්මයන්ගේ විපාකයන් පිළිබඳව තත්ත්ව ආකාරයෙන් නියම ස්වરૂපයෙන්ම දන්නා වූ නුවණ තමයි දෙවිනි තථාගත බලයේ විදියට මේ දස බලයන්ගෙන් පෙන්වන්න කරන්නේ. එතකොට මේ කර්ම විපාකය කියලා කියන්නේ ඉතාමත් ගැඹුරු කාරණාවක්. ඒ බුදුවරුන්ට මේක සාමාන්‍යයෙන් අනෙක් ශ්‍රාවකයන්ට විශේෂ වෙන කාරණාවක් නෙවෙයි. ශ්‍රාවකයන් මහන්සියලා දන්නේ මේ කර්ම විපාකයන්ගේ ඉතාමත්ම සුළු කොටසක්. ඒසා ශ්‍රාවකයන් වහන්සේලා වුවත් තම තමන්ට ග්‍රහණය වෙන ආකාරයට ඒ කර්ම විපාකයන් පිළිබඳව දැනගන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා ලෝතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සඳහන් කළේ ඒක උඩා තුරට කර්මයේ පිළිබඳව හිතන්න කල්පනා කරන්ද ඒක ලේසි පහසු කටයුත්තක් නෙවෙයි. බුදුරජාණන්ටම විශේෂ වෙන ඥානය වෙන කාරණාවක් විදිහට තමයි මේ දේශනාවේදී අපිට පිළිගන්න කරලා තියෙන්නේ. දැන් බුදුරජාණන් වහන්සේගේ මේ කර්මයේ පිළිබඳව දැනීම පිළිබඳව සඳහන් කරනකොට මේ දෙවියන්ානේදී සතාවුතුමානේදී අපිට අභිධර්ම පිටකයේ විභංග ප්‍රකරණයේ ඥානයේ භාගයේදී මේ අවබෝධය සලස් ආකාරයකින් විග්‍රහ කිරීමක් කරලා තිබෙනවා. ඉතින් අද අපේ මේ දේශනාවේදී කාරණා එකක් දෙකක් පිළිබඳව මා දේශනා කරන්න කැමතියි. එයි අපිට මේ කාලෙදී මෙහෙම වෙලා තියෙනවා. සමහර වෙලාවට මේ මුදල් ප්‍රශ්න පිළිබඳව කතා කරනවා, දරු මල්ලන්ගේ ජීවිතයේ තියෙන ගැටලු පිළිබඳව කතා කරනවා, මානසික වශයෙන් අසහනකාරී ස්වභාවයක් පිළිබඳව කතා කරනවා, එකිනෙකා සාකච්ඡා ගැනීම පිළිබඳව සඳහන් කරනවා. ඉතින් මේ ඔක්කොම පිළිබඳව කතා කරනකොට හිතනකොට මට හිතුණා මේ දේශනාවේදී පින්නතුලාට පැහැදිලි කරන්න මේ බුදුරජාණන් වහන්සේගේ මේ ඥානයන් තුළින් මේ දැකපු මේ අවස්ථාවන් කොයි විදිහටද අදට ගලපගෙන අපේ හිත හදාගන්න පුළුවන් කියන කාරණාව. දැන් ඒකදී මා කියවනේ සඳහන් කරානේ මේක සොළොස් ආකාරයකින් මේ කර්මයේ විපාකයන් පිළිබඳව කර්මයේ ස්වභාවය පිළිබඳව බුදුරජාණන් වහන්සේ දැක්කා. ඒකෙන් කීප අවස්ථාවක් පිළිබඳව සඳහන් කරන්න පුළුවන්කම තිබෙනවා. දැන් එතනදී අපි වඩාත් අපේ ජීවිතේට සමීපතම වෙන අවස්ථා කීපයක් පිළිබඳව අපි විග්‍රහ කරලා බලමු. අත්තේ කච්ඡානි පාපකානි කම්ම සමාදානානි ගති සම්පත්තිං ප්‍රතිබාලහානි න විපස්සන්ති. මේ ගති සම්පත්තියෙන් වළකුණු ලැබීමෙන් තමන්ගේ ජීවිතයට විපාක දෙන්නේ නැතුව තිබෙනා වූ පාප කර්මයන් පිළිබඳව මෙතන සඳහන් කිරීමක් කරනවා. ගති සම්පත්තිය ගොඩාක් ශක්තිමත් විදිහට තියෙනකට මාර මුලින්ම සඳහන් කළානේ සමහර අකුසල කර්මයන් තිබෙනවා සසරේහි කරලා තියෙන දේවල් මේදී අපිට ඒවා විපාක දෙනවා. කොයි වෙලාවෙ කොයි මොහොතේදී විපාක දෙයිද කියලා කියන්න පුළුවන් කමක් නැත්තේ. සමහර පෙර සසරේ කරලා තිබෙනා වූ අකුසල කර්මයන් තිබුණත් මේ ආත්මේදී අපි හොඳ ශක්තිමත් විදිහට කුසල කර්මයන් කරනකොට ඒ පෙර සසරේ කරලා තිබෙන අකුසල කර්මයන් යටපත් කරන්නට පුළුවන්කම තිබෙනවා. දැන් මේ ගති සම්පත්තියෙන් වළකන්නා වූ අකුසල කර්මයන් මේවා තිබෙනවා. මොකද ඒ කාරණා මේ ගතිය කියලා කියන්නේ කිසියම් ආත්ම භාවිකයට කියනව නමක්. ඒ කියලා කියන්නේ කුසල කර්ම බලයෙන් ලබන මනුෂ්‍ය වෙන්න පුළුවන්, දේව වෙන්න පුළුවන්, ධර්ම වෙන්න පුළුවන් මේවා තමයි ගති සම්පත්තිය විදිහට අපිට මෙතනදී විග්‍රහ කිරීමක් කරලා තියෙන්නේ. ඒතර කුසල කර්මයකින් ඊ타ත්ම යහපත් ආත්ම භාවයක් ලැබුණාට පස්සේ
ඒ කුසල කර්ම අපිට විපාක දීමක් සිදු වෙනවා. දැත්තටම අපි මනුෂ්‍ය ආත්මයක් අපි ලබා ගැනීම කියන එකත් පෙර සසරේහි කරලා තිබෙනා වූ කුසල කර්මයන් මත සිදුවිච්ච කාරණාවක්. දේව බ්‍රහ්ම ආත්ම භාවයන් වලට යන්නේත් ඒකයි. සතර අපායට වැටි මේ කියන කාම භූමිය තුල මනුෂ්‍ය උත්පත්ති ලබන්නේ පෙර සසර තුල කරලා තිබෙනා වූ කුසල කර්මයන්ගේ බලවත්කම නිසා. ඒ නිසා මේ ආත්ම භාවයන් වල බොහොම ශක්තිමත් විදියට මිනිස්සෙක් තමන්ගේ ජීවිතය තුළ ගත කරනකොට පෙර ආත්ම භාවයන් වල කරලා තිබෙනා වූ අකුසල විපාකයන්ට විපාකයක් දෙන්න ඉඩක් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මොකද හේතුව ගති සම්පත්තිය කියන එක ඉතාමත්ම පොන්තච්ච ප්‍රබල විදියට ශක්තිමත් විදියට පවතිනවා. ගති සම්පත්තිය බොහොම ප්‍රබලවත් විදියට පවතින නිසා ඒ සමහර වෙලාවට මනුෂ්‍ය ආත්මයක් ලබා ගත්තත් ඒ ගති සම්පත්තිය තුන දුර්වලතාවන් මනුෂ්‍ය ජීවිතය තුළ මතුවෙන්නට පුළුවන්කම තිබෙනවා. එවැනි අවස්ථාවලදී පෙර සසරේ කරලා තිබෙනා වූ සමහර අකුසල ක්‍රමයන් මතුවලා ඉන්නට පුළුවන්කම තිබෙනවා. ගති සම්පත්තියෙන් වළකුණු ලබන්නා වූ අකුසල කර්මයන් පිළිබඳව තමයි මෙතනදී සඳහන් කළේ. ඊළඟට උපදි සම්පත්තිය. උපදි සම්පත්තියෙන් ලැබීම නිසා වළක්වන්නා වූ පාප කර්මයන් තියෙනවා. අපේ කච්චානි පාපඛානි කම්ම සමාදානානි උපදි සම්පත්ති ප්‍රතිබහල්ලානි නිමිපච්ඡන්ති. මේ මොකද්ද මේ උපදි සම්පත්ති කියලා සඳහන් කළේ? ඇත්තටම උපදි සම්පත්ති කියලා කියන්නේ ඊටාත්ම හොඳින් වැඩුණු ශරීරයේ තිබෙන ඒ වගේම ඕනෙම සීතකට උෂ්ණයකට වරොත්තු දෙන්න පුළුවන් බොහොම සෝමමාත්මික ශරීරය තමයි එවැනි ශරීරයක් තියෙනවා තමයි අපි උපදි සම්පත්තියේ විදියට සඳහන් කරන්නේ. අපි දන්නා සමහර අයට කොච්චර අවුවටි හිටියත් එහෙම ප්‍රශ්නයක් නැත්තේ නේද? දැන් සමහර අයට අවුවිතික වෙලාවක් ඉන්නකොටම එක්ක ඉස්සරහදයක් හැදෙනවා. පුංචි පින්නකට එළියට බහිට පුළුවන්කමක් නැත්තේ නැක්කෝ සෙම්ප්‍රෙසියාව. එහෙම නැත්නම් උණ රෝගී කියන වගේ දේවල් නැති වෙනවා. සමහර අයට මේ කොච්චර දෙවෙනි තැන්වල හිටියත් ඒකට කිසි ප්‍රශ්නයක් නැහැ. ශක්ති සම්පන්න විදියට ශරීරය තුළ තියෙනවා. දැන් ඒකට ඒක කෙනෙකුට කියන්න පුළුවන් මෙයාගේ දෙමව්පියන්ගේ තිබිච්ච ඥාන වලින් ලැබිච්ච දේ. එහෙම නැත්නම් යා ව්‍යායාම කරලා තමන්ගේ ශරීරය උඩට හදාගෙන තිබිච්ච නිසායි මේ පංචස්කන්ධේ කෝපත් එකයි. නමුත් එයාගේ උපදි සම්පත්තිය කෙනෙකුගේ තාමත්ම ප්‍රබලයි. අතීතයේ බොහෝම අකුසල කර්මය කරලා තිබුණත් නමුත් එයාගේ මේ රූප සම්පත්තිය තිබිච්ච නිසා උපදි සම්පත්තිය තිබිච්ච නිසා බොහෝ දේවල් වැහිලා යන්නට පුළුවන්කම තිබෙනවා. දැන් මිනිස්සු ඔයත් දන්නේ නැති උපදි සම්පත්තිය තාමත්ම හොඳට ශක්තිමත් විදිහට තියෙනකොට රූප ස්වභාව බොහොම ලස්සනට තිබුණාට පස්සේ ගියේ තැන්වල සුබ සැලකිලි ලැබෙනවා. දැන් ස්වාමීන් වහන්සේලා ගුණත් මේ උපදි සම්පත්තිය පැවිදි ජීවිතයේ තුල උපදි සම්පත්තිය ඉතාමත් හොඳට තිබුණාට පස්සේ යන තැන අනිත් අයට වඩා හොඳට එයා කැපී පේනවා. කාගෙත් කොහොම ගරු බුහුමනට ලක්වීමක් සිදු වෙනවා. විශේෂයෙන් කාතරත් මුතුම කැපිලා පේනවා. දැන් සමහර ස්ත්‍රී සහ පුරුෂ තරුණ තරුණියෝ ඉන්නවා. අයගේ උපදි සම්පත්තිය බොහොම ඉහළයි. අය පෙර සසරේ කරලා තිබෙනා කුසල කර්ම. ඒ කොතනකට ගියත් බොහෝම කැපිලා පේනවා. දැන් සමහර අය ඒව දැක්කට පස්සේ ඒ වගේ ඊර්ෂ්‍යා කරනවා. අනුන්ගේ රූප සම්පත්තියට ඊර්ෂ්‍යා කරනවා. අනුන්ගේ තියෙන දේවල් වලට ඊර්ෂ්‍යා කරනවා. ඒ ඊර්ෂ්‍යා කිරීම තුළින් Tamanට කිසිදු ඵල විපාකයක් භුක්ති විඳින්න අවස්ථාවක් උදා වෙන්නේ නැහැ. අපි යම් ආකාරයකින් එවැනි දේවල්ට ඊර්ෂ්‍යා කරන්ට අපි සසරේදී අපි අර ලබාගන්න තියෙන පොදු සම්පත්තිය කියන එකත් නැති කරගන්න අවස්ථාවක් බවට පත් වෙනවා. දැන් ඔබ දන්නවා මේ උපත් සම්පත්තියේ තියෙන තිරිසන් සත්තු බොහොම සැප සම්පත් වුන් භුක්ති විඳීමක් සිදු කරනවා. සමහරලාට මේ තිරිසන් සත්තු වෙනවා මේ දුප්පත් දැන් මිනිසුන්ටත් වඩා බොහොම ගරු සම්පන්න විදියට වුන් බොහොම ප්‍රියමනාප විදියට බොහොම සාගිත් ගෞරවයතුව තමන්ගේ ජීවිතය ගත වෙනවා. අපිට මේ උපත් සම්පත්තිය දෙන්නේ කිසියම් හේතුවක් නිසා තිරිසංගත ආත්මයක සත්‍යෙක් දෙන්න පුළුවන්කම තිබෙනවා. හැබැයි උපති සම්පත්තිය වගේ ශක්තිමත්. හොඳම ආසන්නම උදාහරණය තමයි ඔයත් ගන්න තේමෙති මේ දවස්වල මේ දලදා මාලිගාවේ කරඬුව ගෙනියන නැඳු හස්ති රාජයා. අපි දැක්කා මේ පහුගිය දවස් කීපේ පුරාවටම මාධ්‍ය තුල අන්තර්ජාලය තුල තාමත්ම දැවැන්ත හස්තියේ දල දෙක තියෙන දැන් අවුරුදු 13ක් පමණ කාලයක් දලදා වහන්සේගේ කරඬුව ගෙනියන්නා වූ ඒ නැඳු හස්ති රාජයා. දැන් තිරිසන් සතෙක් වුණත් එයාගේ උපති සම්පත්තිය කියන එක බොහෝ ඉහළයි. තිරිසන් ආත්මික තමයි උපත්ති ලැබලා තියෙන්නේ. හැබැයි උපති සම්පත්තිය තාමත් ඉහළයි. තිරිසන් සතෙක් වුණත් කවුරුත් ගෞරව කරනවා. දැන් මේ හස්ති රාජ්‍යය මහනුවරට පයින් යනකොට වටපිටාවේ ඉන්න මිනිස්සු Taman නැගිටලා ඉන්න පුටු වලින් පවා නැගිටලා ඉඳගෙන ඉන්න තැන් වලින් පවා නැගිටලා
ඒ හස්ති රාජයාට ගෞරව සම්මාන කරන්න තරම් මිනිසුන්ගේ හිත එහෙම තෙලවිලා තියෙනවා. දැන් අපිට සාමාන්‍යයෙන් අනිත් හැම අතෙකුට මෙහෙම දෙයක් කරන්න හිතෙන්නේ නැහැ. නමුත් ඒ වුණාට ඒ හස්ති රාජයා දකින්නකොට පුදුමිතී ගරු බොහොමනක් දකින්නට පුළුවන්කම තිබෙනවා. දැන් පොලිස් ආරක්ෂාව, හමුදා ආරක්ෂාව යටතේ යනවා. දැන් ඒක තිරසන් සතෙකුට ලැබෙන වටිනාම අවස්ථාවක්. අනිත් එක ඒ මහා සසරේහි පිනක් කරපු සත්‍යයේ සත්‍යය. මේ සමහර අයට ප්‍රශ්නයක් තියෙනවා මේ තිරසංගත සතෙකුටත් එහෙම පොලිස් ආරක්ෂාවක්, හමුදා ආරක්ෂාවක් ලබා දීලා එහෙම යන්න ඕනද කියලා. ਉਹ ඇත්තටම ලබා දී යුතුයි. සමහර රටක ලෝකෙට කිසිම වැඩක් කරන්නේ නැති ඒ වගේම පංච දුස්චරිතයෙන් නිරත වෙච්ච ඒ වගේ යම් ආකාරයකින් හැම වෙලාවක් තුළදීම අයහපත් කාර්යයකට ජීවිතේ ගත කරන සමහර පුද්ගලයන්ට දේශපාලකයන්ට ලබා දෙන ආරක්ෂාවට වඩා මෙවැනි උත්තරීතරෝ තිරසං සතෙක් වුණත් ඒ තිරසං සතෙකුට දෙන ආරක්ෂාව බොහොම ගෞරවණීයයි, පූජනීයයි. මම හිතනවා ඒක අපි ගොඩාක් වෙලාවට හිතන්න ඕන කාරණාවක්. බලන්න දැන් පොඩි සම්පත්තිය ඉතාමත් ඉහළයි. තිරසං සතා වුණත් කාගේ ගරු බොහොමකට ලක්ෂණයක් සිද්ධ වෙනවා. සමහර තිරසංගත සත්‍යෝ සමහර නිවාසවල ජීවත් වෙනවා. සසරේහි මොනවාරි කරලා තියෙන අක්ෂර කර්මයක් තමයි. හැබැයි උනාට තිරසං ආත්මික උත්පත්ති ලැබුවත් ඒ සත්‍යයේ ප්‍රතිසම්පත්ති ඉතාමත් ඉහළයි. මේ නිසා මිනිසුන්ට නැති සැලකිලි ඒකට ලැබෙනවා. සමහරවිට සේවකෝ ඒ වෙනුවෙන්ම ඒ තිරසං සතා බලා ගන්නම සමහර වෙලාවට කවුරු හරි කෙනෙක් ඉන්නවා සේවකයෙක් බලා ඉන්නවා. ඉතින් අපිට කාටවත් දෝෂාරෝපණය කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. අවශ්‍යතාවක් ඇත්තේ නැහැ. දැන් ඒ නිසා මේ ප්‍රතිසම්පත්තිය ඉතාමත් ප්‍රබල විදියට ජීවිතය ගත කරන අයට මොකද ඒක ඛණ්ඩ පොන්ට අදුවක් ඇති වෙන්නේ නැහැ. ඒකට හේතුව කොහෙන් හරි කැලණීම කියන එක ලැබෙනවා. ඒ නිසා පෙර සසරේ තිබෙනා වූ පාප කර්මයන්ගෙන් සමහර වෙලාවට උට තරම් විපාකයක් නැත්නම් බලපෑමක් තමන්ගේ ජීවිතයට ඇතිවීමක් සිදුවන්නේ නැහැ. ඒ නිසා ඉතාමත් හොඳට අඳින්න පළඳින්න අංග ප්‍රත්‍යංගයෙන් යුක්ත වෙන්න ශරීර ස්වභාවයෙන් යුක්ත වෙන්න කාතර බොම් ප්‍රියමනාපිත තියෙන්න ඒ පොදු සම්පත්තිය කියන එක බොහොම ඉහළින් බලපෑමක් ඇති වෙනවා. එවැනි අවස්ථාවලදී පොදු සම්පත්තිය නිසාම සමහර අකුසල කර්මයන් විපාක විඳින්න අවස්ථාවක් උදා වෙන්නේ නැහැ. මේ කාල සම්පත්තිය කියන එක තමයි මම හිතන්නේ මට අද දේශනාවේදී විශේෂයෙන් අවධාරණය කරන්න අවශ්‍ය වෙන කාරණාව. අත්ති කච්ඡාමි පාපඛානි කම්ම සමාදානමි කාල සම්පත්තින් ප්‍රතිබහල්ලානි නිවිපච්ඡන්ති. ඇත්තටම මේ කාල සම්පත්තියෙන් වළකුණු ලබන විපාක නොදෙන කර්මයන් පිළිබඳව සඳහන් කරනකොට මේක හොඳට අපි අවධාරණය කරන්න අවශ්‍ය වෙනවා. මේක ඔබටත් මටත් මේ ජීවිතය ගත කරනකොට වර්තමාන ජීවිතය ගත කරනකොට බොහොම සමීපව අපි හැම දෙනාටම කරන කාරණාවක්. එයි මම එහෙම කියන්නේ. දැන් මෙතනදී මේ කාල සම්පත්තිය කියලා කියන්නේ හොඳ රජවරු ඉන්නකොට, හොඳ ආණ්ඩු තියෙනකොට, හොඳ මිනිස්සු ඉන්නකොට මේ කාලෙට වැස්ස නැවෙනවා. ඒ වගේම සමනට වැස්ස ලැබෙනවා. මේ කාල සම්පත්තිය නිසා. හැබැයි කාල සම්පත්ති කාල පරිච්ඡේදයේ තුලදී මිනිසුන්ට සාපිපාසයෙන් මිනිසුන්ට පිළීමක් සිදු වෙන්නේ නැහැ. රෝගවලින් පීඩාවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් අර අකුසල කර්මයන් සමහර දේවල් විපාක දෙන්න ඉඩකඩක් ලැබෙන්නේ නැහැ. හේතුව මොකද? අපේ ජීවිතයට වඩා පාලකයන්ගේ ජීවිතේ ගොඩාක් හොඳ වෙනකොට, හොඳ රජවරු ඉන්නකොට, හොඳ ආණ්ඩු තියෙනකොට, හොඳ මිනිස්සු ඉන්නකොට අන්න මිනිස්සු කාටත් ශාස්ත්‍රික භාවය කියන එක ඇති වෙනවා. දැන් තිබුණාට තේරෙන්නේ නැති දැන් අපි දැන් ඉන්නේ කාල සම්පත්ති කාලයක කාල විපත්ති කාල පරිච්ඡේදයේ තුලද කියලා. දැන් අපි ඒකත් අපි සඳහන් කරමු, අපි සාකච්ඡා කරමුකෝ. දැන් ඔබට තේරෙන්නේ නැති මේ කාල පරිච්ඡේදයේ තුලදී මිනිස්සු කොච්චරනම් පීඩාවට මිනිස්සුපත් වෙලා ඉන්නවද? ආයි කාරණා පිළිබඳව පසුවට සාකච්ඡා කරන්න පින්නතුලට කියලා තව කාරණාවක් පිළිබඳව සඳහන් කරනවා. ඒ තමයි ප්‍රයෝග සම්පත්තිය පිළිබඳව. ප්‍රයෝග සම්පත්තිය කියලා කියන්නේ යම් ආකාරයකින් මේ ප්‍රයෝග සම්පත්තිය නිසා විපාක නොදෙන්නා වූ අපකාරී නැත්නම් අකුසල කර්මොත් අපිට දකින්න පුළුවන්කම තිබෙනවා. දැන් කිසියම් මිනිසෙක් පෙර සසරේහි අකුසල කර්මයන් කරලා තිබෙනවා නම් අත්තේ කච්චානි පාපඛානි කම්ම සමාදානානි ප්‍රයෝග සම්පත්තින් ප්‍රතිබහල්ලානි නිවිපච්ඡන්ති. දැන් පෙර සසරේහි සමහර අකුසල කර්මයන් කරලා තිබුණා. මේ ආත්ම භාවයේ තුලදී අපි ප්‍රාණඝාත ආදී අකුසල කර්මයන් සිදු කරන්නේ නැත්තම්, ඒ වගේම බොහෝම හොඳට තමන්ගේ ජීවිතය තුළ සුචරිතී හේතුලා තියෙනවා නම්, අපි මේ ප්‍රමාණයටම අපි ආහාර ලබා ගැනීම කියන එක සිදු කරනවා නම්, අපි වේදම් කරනවා පවා අපි හරියට දැනගෙන වේදම් කරනවා නම්, ඒ වගේ බොහොම ධාර්මික විදියට ගොවිතැන් අත්කම් කටයුතු වේ ව්‍යාපාර කටයුතු නිරත වෙලා ඉන්නවා නම් අන්න මිනිස්සුගේ ජීවිතේ පැවැත්ම ගොඩක් හොඳයි.
ඒ පැවැත්ම ගොඩාක් හොඳ නිසා පෙර සසරේහි කරලා තිබෙන අකුසල කර්මයන් විපාක විදිහට ඒ වෙලාවේදී ඉඩකඩක් ලැබෙන්නේ නැහැ. ඒවා යටපත් කරන්න පුළුවන්කම තිබෙනවා. ඒකට ඔබ දන්නේ නැති සමහර ඇත්තෝ ඉන්නවා තමන්ගේ ජීවිතයේ තුළ ගති සම්පatti ඉතාමත් හොඳට තිබුණාට මනුෂ්‍යාත්මයක් ලබා ගත්තට නමුත් අර ප්‍රයෝග විපත්තියකට ඉඩකඩක් තියෙන විදිහට තමයි තමන්ගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම සකස් කර ගැනීම කියන එක සිදුවන්නේ. ඒත් අපේ ජීවිතේ බොහොම යහපත් වෙන්න යහපත් ඒවා තියාගන්න පෙර සසරේ කරලා තිබෙන බොහෝ අකුසල කර්මයන් යටපත් කිරීමේ ශක්තිය කියන එකත් දකින්නට පුළුවන්කම තිබෙනවා. දැන් මේ කර්ම විපාකයන් පිළිබඳව සඳහන් කළේ මම කරුණු 3-4ක් විතර සඳහන් කළා. එකක් තමයි ගති සම්පත්තිය පිළිබඳව. අනිත් එක තමයි උපති සම්පත්තිය පිළිබඳව, කාල සම්පත්තිය පිළිබඳව, ප්‍රයෝග සම්පත්තිය පිළිබඳව. අර ගති සම්පත්තියදී සඳහන් කළේ මිනිස්සෙක් Taman ලබන්නා වූ ආත්ම භාවය පිළිබඳව. හොඳ ආත්ම භාවය. දේව නැත්නම් මනුෂ්‍ය, දේව බ්‍රහ්ම වාගේ ආත්මයන් පිළිබඳව. උපත සම්පත්තිය කියලා කියේ මිනිස්සෙක් Tamanගේ ජීවිතය තුළ හොඳට අංග ප්‍රත්‍යංගයෙන් යුක්තව මිනිස්සෙක් උත්පත්ති ලබන එක. ත්‍රිසං සත්‍යික වුණත් ඒ උපත සම්පත්තියට ආයතන සලකන්න පුළුවන්කම තිබෙනවා. කාල සම්පත්තිය කියලා කියේ අර හොඳ රජවරු, හොඳ පාලකයෝ මේ වගේ පිරිස් ජීවත් වෙනකොට නිසි කාලෙට බැස්ස වහිනවා, මිනිසුන්ගේ ආර්ථික තත්ත්වය හොඳයි, මානසික අසහනයක් ඇත්තේ නැහැ, බොහොම යහපත් විදිහට ජීවත් වෙන්න පුළුවන්. ප්‍රයෝග සම්පත්තිය කියලා කිව්වේ මිනිස්සුගේ පැවැත්ම ගොඩාක් හොඳට තියෙනකොට පෙර සසර තුළ තිබෙනා වූ අක්ෂර කර්මෙන් බොහෝ දේවල් යටපත් වෙන්නට පුළුවන්කම තිබෙනවා. දැන් අපි මේ සාකච්ඡාවේදී මා මුලින් සඳහන් කළා අපි ඇත්තටම බලන්න අවශ්‍ය වෙන කාලයක් තමයි මේ කාල විපත්ති පිළිබඳව. කාල විපත්තියක්ද මේ කාලේදී උදා වෙලා තියෙන්නේ. මේක තමයි වඩාත් හොඳින් හිතන්න ඕන කාරණාව. පටලන් හිතෙන්නේ මේ ධර්මයේ දේශනා කරනකොට බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ හොඳට ගැඹුරින් හිතනකොට කල්පනා කරනකොට මේ කාලේදී කාල සම්පත්තියක් නෙවෙයි කාල විපත්තියක් කියලා තිබෙන්නේ. ලෝකේ පාලනය කරන රජවරු බොහොම නපුරුයි. බොහොම නරකයි. ඒ වගේම නපුරු ආණ්ඩු තියෙනවා. දැන් මේක කෙනෙක් හිතන්න බලන් දෙන්නේ අපේ රටේ විතරද කියලා. මේක ලෝකයෙන් සිදුවන කාරණාවක්. ඒ වගේම නපුරු මිනිස්සු ඉන්නේ. නපුරු පාලකයෝ ඉන්නේ. නපුරු දේශපාලකයෝ ඉන්නේ. නිරන්තරයෙන්ම Taman ගැන විතරක්ම කල්පනා කරන හිතන ධර්මයේ ගැන හිතන්නේ නැති, කර්මයේ ගැන හිතන්නේ නැති, එලවක් ගැන මෙලවක් ගැන හිතන්නේ නැති, බොරුවෙන්, වංචාවෙන්, කපටිකමින්, දූෂණයෙන් එකිනෙකාට දැනගැනීමෙන් නොයේ විලාප කියමින් නොයේ ප්‍රවාද ඉදිරිපත් කරමින් ජීවත් වෙන පිරිසක් තියෙනවා. ඉතින් මේක තේන ඇතිබට මාධ්‍ය තුල නිරන්තරයෙන්ම දකින්නට පුළුවන්කම තිබෙනවා. කටක් හැරියොත් කතා කරන්නේ බොරුවක්. කටක් හැරියොත් තවත් කෙනෙකුට අවලාදයක් නැගෙන විදිහට කතා කරන්නේ. මේ නිවෙමි මහා නපුරු නරක දුෂ්ට මිනිස්සු මේ ලෝකයේ තුල ජීවත් වෙනකොට මේක තමයි හොඳම කාල විපත්ති කාල පරිච්ඡේදය. ඒ විලාවේදී බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා මෙවැනි රජවරු ඉන්නකොට නිසි කාලෙට වැස්ස වහින්නේ නැහැ. මොවිතෙන්වත් කටයුතු ආදී කරගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. මොවිතෙන් ඔක්කොම පාළු වෙලා යනවා. රෝග කිනිම හැම දිශාවකින් පැතිරලා යනවා. දැන් බලන්නකො අපේ රටේහි පුංචි වැස්සක් ගියාට පස්සේ කොච්චර මදුරු උදුරු කියන එක, ඩෙන්ගු මදුරු උදුරු කියන එක තියෙනවද? මිනිස්සුන්ට කොච්චර සෙම රෝග වගේ දේවල් තියෙනවද? මිනිස්සු කොච්චර අසහනකාරී තත්ත්වකින් යුක්තව ජීවත් වෙනවද? ඔබ දන්නවද මේ ධර්මයේ ශ්‍රවණය කරනකොට සමහර පළාත්වල Tamanගේ වතු පිටු වලින් තමයි මිනිස්සු ජීවිතය ගත කළේ. ඉතින් අවුරුදු 2-3ක් තිස්සේම Tamanගේ වතු පිටු වල කිසිම ආදායමක් ඇත්තේ නැහැ. හොඳට පළගත් ගස්වල දැන් ගෙඩි හටගන්නේ නැහැ. මහා කාල විපත්ති කාල පරිච්ඡේදයක් තමයි මේ කාලයේදී උදා වෙලා තියෙන්නේ. දැන් අපි අර දේශනාවක් තිබෙනවානේ, අදම්මික කියලා සූත්‍ර දේශනාවක් තිබෙනවානේ. මේ අදම්මික සූත්‍ර දේශනාවේදී මේ කාරණාව අපිට හොඳට පැහැදිලි කිරීමක් කරනවා. කිසියම් ලෝකයක රටක ජීවත් වෙන පාලනය කරන මිනිස්සු බොහොම නරක නපුරු විතර ජීවිතය ගත කරනකොට ඊට පහළින් ඉන්න සියලු දෙනාම බොහොම නපුරු නරක විදියට තමන්ගේ ජීවිතේ ගත වීම සිද්ධ වෙනවා. දිගින් දිගට මේක සිද්ධ වෙලා ගම්වල නගරවලට ගිහිල්ලා සාමාන්‍ය මිනිස්සු අතර සම්පූර්ණ නරකින් දුෂ්ට චේතනාවෙන් යුක්තව ගත කරනකොට මේ සුළු දෙදෙනාට මේක දරා ගන්නට පුළුවන්කමක් නැත්තේ. නිසි කාලෙට වහින්නේ නැහැ. වහින කාලෙට පායන කාලෙට වහිනවා. ඊළඟට විස සහිතව වැසි මහ පොළොවට අදගෙන වැටෙනවා. කඳු වලට මේ විස සහිතව වැසි අදගෙන වැටුණාට පස්සේ ඒ වතුර ගලාගෙන ගිහින් මිනිස්සුගේ කන බොන දේවල් වලට එකහ වෙනවා.
කනබන දේවල් වලට එක්ක වුණාට පස්සේ මිනිසුන්ගේ ශරීරයට විවිධාකාර ලෙඩ රෝග බොහෝමයක් දේවල් ඇති වෙනවා. දැන් බලන්නකො රජරට ප්‍රදේශයේ කොච්චරනම් වකුගඩු රෝගීන් ඉන්නවා. ඊළඟට පිළිකා වගේ රෝග තාර්ක තත්ත්වයන් කා ශරීරයේ තියෙනවද කියලා කිසිවකුට කියන්නත් පුළුවන් කමක් නැත්තේ නෑ. හෘද ආබාධ වගේ දේවල් ශරීරේ හොයාගන්න බැරි තරම් මහා ලෙඩ දුක් රාශියක් ගොඩනැගිලා තියෙනවා. ඒක ක්‍රමයෙන් මිනිසුන්ගේ ආයුෂ ප්‍රමාණයත් දුර්වල තත්යකටපත් වෙලා මිනිස් අසහනකාරී තත්යකටපත් වෙලා මේ මුළු ලෝකෙම විනාශයක් ඇති වෙන්න අවශ්‍ය කරන පරිසරය සකස් වෙනවා කියලා මේ බුදු දේශනාවෙත් සඳහන් කරනවා. දැන් ඒක හොඳට පේනවා යදම්මික සූත්‍ර දේශනාව අපිට විග්‍රහ කරලා බලනකොට. දැන් ඔබට හිතෙන්නේ නැද්ද අපි මේ ගත කරන්නේ කාල සම්පත්‍ති කාලයකද කාල විපත්ති කාල පරිච්ඡේදයකද? සමහර වෙලාවට වැස්ස වුණත් වහින්න එක පළාතකට පමණයි. සමහරවිට එකම දිස්ත්‍රික්කයේ තුල එක පළාතකට කිලෝමීටර් 4-5කට ඉතාමත්ම දරුණු විදියට වහිනවා. දරුණු විදියට සැඩසුලං ආදී සිද්ධ වෙනවා. සමහර පළාත් වලට වෙහි කඳුලක් දකින්න පුළුවන් කමක් නැත්තේ. මිනිස්සු අහස දිහා බලාගෙන හුල්ල ඉන්නවා අද වහි හිට වහි කියලා. ගොවිතැන් පතක් කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. පීඩාවටපත් වෙලා අන්ත අසරණ තත්යකටපත් වෙලා එදා කෑම වේල හොයාගන්නේ කොහොමද? සමහරවිට දවසේම එක වේලක් මොන හරි දෙයකින් යැපිලා Tamanගේ ජීවිතය ගත කරනවා. හැබැයි ඒ වුණාට දේශපාලඥයන්ට අනිත් අයට ඕන තරම් කණ්ඩ බොන්න. ඒ දේශපාලඥයන්ගේ දූ දරුවන්ට ඕන තරම් කණ්ඩ බොන්න අදින්න පළ දෙන්න රට සවාරියන්ට අවශ්‍ය කරන සියලු දේවල් ඔක්කොම තියෙනවා. දැන් මේවා ඇත්තටම මේ ස්වභාව ධර්මයට පවා ඕගලන්ට බැරි දේවල්. ඒත් පේන ඇති මේ පහුගිය කාල පරිච්ඡේදයේ පුරාවටම එවැනි දේවල් අපේ රටේ විශේෂයෙන් සිද්ධ වුණා. අපිට ලෝකේ රටවල් ගැන කතා කරනවා වගේම අපේ රට ගැන හිතනකොටත් අපිට පේනවා එවැනි මහා අවාසනාවන්ත සිදුවීම් රාශියක් අපේ රටේ සිද්ධ වුණා. ඈත දුෂ්කර පළාත්වල ඉන්න පුංචි දරුවන්ට කැන්සරක් දැනක් ගන්න නැතුව සමහර වෙලාවට ඉඳ ගන්න පුතුවක් ඇත්තේ නැහැ. සමහරලාට පොල්ලත පළවල තමයි දරුවෝ අධ්‍යාපනය හදාගන්නේ. ඒතර කෑම වේලක් ගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. වතුර පොදක් බොන්න සමහරලාට කිලෝමීටර් 3-4ක් පයින් යන්න ඕනේ වතුර කලයක් අරගෙන ඉන්න. ඒ වගේ මහා දුෂ්කර පරිච්ඡේදයක් දුෂ්කර කාල පරිච්ඡේදයක් එහෙම ජීවත් වෙන මිනිසුත් අපේ රටේ තුල ජීවත් වෙනවා. ස්වාමීන් වහන්සේලාත් ඒ වගේ. මේ පැවිදි දෙපාර්ශ්වයේ මේ විදිහට ජීවිතය ගත කරනවා. එහෙම වුණාට සාමාන්‍ය මිනිසුන්ගේ බඩු වලින් ජීවත් වෙන ඉවකීම සුඛෝභෝගී විතර ජීවිතය ගත කරන පාලනය කරන සමහර මිනිසුන්ගේ ජීවිතය දිහා බලුවට පස්සේ මේවා ස්වභාව ධර්මයට තුහුලන්නේ නැහැ. ස්වභාව ධර්මයට තුහුලන්නේ නැති නිසා තමයි අපිට මේ නිසි කාලෙට වැස්සක් නැහැ. ඉතින් මේ ආකාරයේ විපත්ති කාල පරිච්ඡේදයක් දා වෙලා තියෙනවා. ඉතින් එතකොට මෙන්න මේ කාල පරිච්ඡේදයේ තුලදී මිනිසුන්ගේ පිනමත් වෙලා එන්නේ නැහැ. කාල විපත්ති කාල පරිච්ඡේදයන් තුල අපිට පේනවා ඇත්තටම මිනිසුන්ගේ පිනමත් වෙලා එන්නේ නැහැ. මේකට හොඳ කාලයක් හොඳම අවස්ථාවක් තිබෙනවා. සමහරලාට කොච්චර යම් ආකාරයකින් බණ භාවනාවල මේකට වෙලා හිටියත් ආධ්‍යාත්මික වශයෙන් අපි පෝෂිත තත්ත්වයකටපත් වෙලා හිටියත් මේ කාලෙපත්ති කාල නිසා මිනිසුන්ගේ කුසල කර්මයන් පෙර සසර තුල තිබෙනා වූ කුසල කර්මයන් විපාක නොදෙන අවස්ථාවන් පිළිබඳව අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් මේකට හොඳ අවස්ථාවක් විදිහට අපිට සඳහන් කරන්න පුළුවන් අපි එකකින් කම්පාවටපත් වී යුතු වන්නේ නැහැ. කෙනෙක් හිතනවා නම් අනේ අපි දැන් මේ කාල විපත්ති කාලයක් මේක සිද්ධ වෙලා තියෙන්නේ මේ රටේ ඉන්න දේශපාලකයෝ සහ මේවා පාලනය කරන මිනිස්සු නිසා තමයි මේ වගේ දේවල් සිද්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා අපි මොනවත් කුසල ධර්මයෙන් කරන්න අවශ්‍ය නැහැ. යහපත් ක්‍රියාවන් වලින් අවශ්‍ය නැහැ කියලා කෙනෙක් හිතනවා නම් ඒක මිත්‍යා දෘෂ්ටික අදහසක්. අපි ඒවා හිතන්න කල්පනා කරන්න පසුගාමී තත්ත්වයටපත් වෙන්න අපි කබලෙන් ලිපට වැටෙනවා මිසක් අපිට කවදාවත් ඒ සැනසීමක් ළඟා කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි හොඳට තේරුම් ගන්න අවශ්‍යයි කාල විපත්ති කාල පරිච්ඡේදයක් තිබුණත් අපි කරගෙන ආපු කුසල කර්මයන් අපි කවදාවත් අපිව නතර කරන්න අවශ්‍ය වන්නේ නැහැ. ඔබට පේනවා පහුගිය දවස් කීපේ පුරාවටම අපේ රටේ විවිධ පූජනීය ස්ථානවල දහස් ගණන් මිනිස්සු එක්ව වෙලා Tamanගේ යහපත් වූ සිතුවිලි. දැන් කෙනෙක් මේවා දකිනකොට මේවා විවේචනය කරනවා. මෙච්චර මේ දහස් ගණක් එක තියලා මේ මල් පහන් පූජා කිරීම කරනවා, නොයෙකුත් දේවල් කරනවා, පළතුරු පූජා කිරීම කරනවා. මේවා මේ අහිංසක මිනිසුන්ට කන්න බොන්න දෙන්න බැයිද කියලා මෙහෙම මිනිස්සු විවේචනය කිරීම කරනවා. මිත්‍යා දෘෂ්ටික අදහස් විදිහට ඒවා සමහර අය දරාගෙන සිටිනවා.
එක තැනකට වෙලා එක ස්ථානයක ඉట్లా දහසක් මිනිස්සු Tamanගේ සිත් තුළ ඊ타ත්ම යහපත් වූ චේතනාවක්, ශ්‍රද්ධාවන්ත චේතනාවක්, කුසල චේතනාවක් එක අරමුණකට එක මොහොතකදී ලක්ෂ සංඛ්‍යාත පිරිසකට පිහිටන්න පුළුවන් නම් ඒක මේ ලෝකේ වෙනස් කරන්න පුළුවන් හොඳම අවස්ථාවක් බවට පත් වෙනවා. ශ්‍රද්ධා චේතනාවෙක්ව ගොඩනැගෙන්නා වූ එක සාධුකාර හඬකට ලෝකේ වෙනස් කරන්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් එවැනි පූජනීය තැන්වල ගිහිල්ලා කරන මහා පුද පූජා, සත්කාර, සම්මාන මේ පිරිත් දේශනාවන්, ධර්ම දේශනාවන් නිසා තමයි අඩුපතරමින් මේ ලෝකේ තාමත් මේ විදියට පවතින අතරමතරමින්. සමහර ලාකෝයි මිත්‍යා දෘෂ්ටික අදහස් විවේචනය කරන මිනිසුන්වත් ඒ මිනිසුන්වත් ජීවත් වෙන්නේ මේ කාක්කවුවත් කොහේ හරි අපි එහෙම නැත්නම් කිසියම් අහිංසක තැනක පන්සලක පූජනීය තැනක වටිනා තැනක කරන පුද පූජාවන් සත්කාරයන්ගේ බලයෙන් ඒ අතු ජීවත් වෙන්නේ. අපේ බලයෙන් තමයි සමහරලාට ජීවත් වෙන්නේ. ඒ නිසා ඒවට ගරහන්න කොයි වෙලාවකත් අපි හිතන්න හොඳ නැහැ. අපි පුළුවන් තරම් අපිට ඒ වගේ තැනකට යන්න බැරි වුණත් අපි මෙහි ඉඳලා හරි කමන්නේ. ඉතින් අපි සාදුකාර දෙදී අපි වඩ සමාදන් වෙන්න අවශ්‍යයි. ඒ හේතුව එවැනි අවස්ථාවකදී ඔබේ සිතේහි ඇති වෙන්නේ මහ පුදුමාකාර විදිහේ කුසල චේතනාවක්, හොඳ කුසල ශක්තියක් ඇති වෙනවා. දැන් අර මම කියවනේ මේ සමහර වෙලාවට අපි හිතනවා කල්පනා කරනවා අපි මෙච්චර දන් පැන් පූජා කරනවා, කඨින චීවර පූජාවන් කරනවා, චෛත්‍ය හදනවා, නොයෙකුත් දේවල් කරනවා, රෝගීන් උපස්ථාන කරනවා. ඉතින් අපිට මේ කිසිසේත්ක් නැහැනේ. එහෙම කියලා හිතනවා. ඒක හිතනකොට අර මම කිව්වේ ඒකයි මේ කාලේදී හිතන්න ඕන, කල්පනා කරන්න ඕනේ මේ කාල විපත්ති කාල පරිච්ඡේදයක් තියෙන්නේ. විශේෂයෙන් අර පාලකයෝ සහ දේශපාලඥයන්ගේ කරන්නා වූ දුෂ්ට වැඩ නිසා. ඉතින් අපි බුද්ධිමත් වෙන කල්පනා කරන්න ඕනේ අපි පාලකයෝ පත් කරගන්නකොට හොඳ කුයිතරම් හොඳ යහපත් සත්පුරුෂ ගුණගරුක මිනිස්සු වර පාලනයේට යවා ගන්න ඕනද කියන එක බුද්ධිමත් වෙට හිතන්න ඕන, කල්පනා කරන්න. ඒ අධාර්මික දුෂ්ට මිනිස්සු ඒ තැන් වලට යවුවට පස්සේ ධනෙට බලයට එහෙම නැත්නම් වෙනස් මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහිච්ච මිනිස්සු, ඒ වගේ ව්‍යාපාර වල නිරතලා ඉන්න මිනිස්සු ඒ වගේ තැන් වලට ගියාට පස්සේ මේ වගේ විපත්ති අපිට අනාගතෙත් මෙදිට සිද්ධ වෙනවා. ඉතින් එවැනි වෙලාවකදී අපි අනල දොරලා වැළපිලා කල්පනා කරලා එහෙම වැඩක් අවශ්‍ය වන්නේ නැහැ. අපිට අවශ්‍ය වෙන්නේ අවශ්‍ය වෙලාවෙදී හොඳම යහපත් මිනිස්සු තෝරා ගන්නට. ඒ නිසා මේ කාල පරිච්ඡේදයේ මේ විදිහට කියලා හිත හදා ගන්න පුළුවන් පැත්තකින්. මොකද හේතුව අර කර්ම විශ්ය කියන එක හරි මචින්තය කියලා කිව්වනේ. දැන් බලන්නකෝ අපි ඉතිහාසයේ තුල මේ වට්ටගාමිනී අභි රජතුමා කාල පරිච්ඡේදය තුල ඔයත් උදන්න අපේ රටේහි අවුරුදු 12ක් තිස්සේ මහා නීතියක් තිබුණා. දැන් මේ කාලේදී මහරහතන් වහන්සේලා දහස් ගණනක් ලංකාවේ වැඩ හිටියා. දැන් අපි දන්නවා ලෝකේ මහරහතන් වහන්සේලා ඉන්නකොට ඒ උන්වහන්සේලාගේ පින් බලයවත් මේ කාල පරිච්ඡේදයන් තුළ විපාක දුන්නේ නැහැ. මේකට මම කාරණාවක් සඳහන් කරන්නම්. දැන් ඒ කාලේදී ඔය තිස්ස කියලා බ්‍රාහ්මණෙක් Tamanගේ පිරිස් බලයේ යොදාගෙන ලංකාවේ නැත්නම් රට කිසියම් ආකාරයකින් දෙලීමට ලක් කිරීමක් කළා. ඉතින් ගම්වල හිටපු මිනිසුන්ට ජීවත් වෙන්න තරම් පොද හයියක් ශක්තියක් තිබුණේ නැහැ. ඒ අය Tamanගේ ගම් නගර ඔක්කොම දාලා අත්හැරලා දාලා යන්න පටන් ගත්තා. දැන් ඒ නිසා මේ තිස්ස බ්‍රාහ්මණය මුල් කරගෙන ඇතිවෙච්ච මේ විපත බ්‍රාහ්මණ තිස්ස භය විදිහට තමයි අපේ ඉතිහාසය තුළ සඳහන් කරලා තිබෙන්නේ. දැන් මේ විපත්ති කාල පරිච්ඡේදයේ තුළ හැම දෙයක්ම විනාශපත්යකටපත් වෙනවා. කොහොම සඳහන් කළානේ දැන් ඔය සමහර අය කියනවානේ අපේ ගස් කොළන් වල අවුරුදු ගණනාවකින් දැන් පළදාවක් නැහැ කියලා කියනවා. දැන් මම ජීවත් වෙන ওই මාතලේ ප්‍රදේශයේ ව්‍යාපාරික මහත්මයෙක් මට සඳහන් කළා හම්බුනේ පහුගිය අවුරුදු 2-3ේම මිනිසුන්ගේ වතු වල තියෙන ගම්බිරිසවල පළදාව නැහැ. කෝපි වගාව පළදාවක් ඇත්තේ නැහැ. ඊළඟට කරාබුල පළදාවක් ඇත්තේ නැහැ. ඉතින් මොන විපත්තියක් වෙලා තියෙනවද කියලා දන්නේ නැහැ කියලා කිව්වා. මට ඉතින් හොඳටම තේරුණා මේක නම් මේ කාල විපත්තියක් කියලා. රටටම මේක බලපාලා තියෙන කාරණාවක්. ඒකට මේ කාල විපත්ති කාලයේදී මේ ගස් කොළන් වල ගෙඩි පවා හටගන්නේ නැහැ. මිනිස්සුන්ට කණ්ඩ මොන දෙයක් ඇත්තේ නැහැ. හරි අසහනකාරී පත්තිකටපත් වෙනවා. නිසි කාලෙක වැස්ස වහින්නේ නැහැ. වැස්සොත් මාස ගණන් වහිනවා. ගම් වතුර ඇති වෙනවා. මහා විපත්ති ස්වභාවය ලෝකයේ තුල ගොඩ නැගෙනවා. දැන් මේ මම මුලින් සඳහන් කරපු මේ වට්ටගාමින් රජතුමාගේ කාලේදී බ්‍රාහ්මණ තිස්ස මේ ඇතිවිච්ච බයක් නිසා ඒ කාලේදී ඔය සිතුල්පව ප්‍රදේශයේහි රහතන් වහන්සේලා 12000ක් වැඩ වාසය කළා. ඔබ දන්නවා කතරගමට යනකොට ඒ කතරගම පූජා භූමිය ආශ්‍රිතව විශේෂයෙන් මේ සිතුල්පව ප්‍රදේශයේහි මහරහතන් වහන්සේලා දහස් ගණනක් වැඩ හිටපු තැනක්. ওই ස්ථානයේ වැඩ වාසය කරපු විශාක කියලා
ස්වාමීන් වහන්සේ නමක් උන්වහන්සේ අවුරුදු ගණනාවක් කිසි ගල් ගුහාවක වැඩ ඉඳලා බාන භාවනා කළා. අන්තිමට උන්වහන්සේ සරහත් ඵලයටපත් වුණා. ඉතින් දිවිවරු පවා උන්වහන්සේගේ ඒ තිබිච්ච සීලාදී ගුණය දැකලා දෙඩීමට ලක් වීමක් සිද්ධ වුණා. ඒ රහතන් වහන්සේ නිසායි පරිසරය ගොඩාක් වෙනස් වීමකට ලක් වුණා. ඉතින් ওই සිතුල්පව්ව කියන පූජා භූමිය තුළ වැඩ වාසය කළා භික්ෂුන් වහන්සේලා 12000ක්. ඒ වගේම තිස්ස මහා විහාරයේ භික්ෂුන් වහන්සේලා 12000ක් වැඩ වාසය කළා. අපි පහුගිය දවසේ තිස්ස මහා විහාරයේ ධර්ම දේශනාවකටත් වැඩම කළා. ඒ වෙලාවේදීත් මට මතක් වුණා තිස්ස මහා රාම පූජා භූමිය ආශ්‍රිතව මහරහතන් වහන්සේලා දහස් ගණනක් වැඩ වාසය කළා. දැන් මේ කාලීපත්ති කාලයේදී මෙන්න මේ රහතන් වහන්සේලාටත් ඒවට විපාක එහෙම නැත්නම් ඒවට මුණ දෙන්න උන්වහන්සේලාට සිද්ධ වුණා. මේ විහාර දෙකේම ස්වාමීන් වහන්සේලාට වළඳන්ට පුළුවන් ආකාරයට අවුරුදු 3කට සෑහෙන තරම් වී තිබුණා. ඉතින් මේ අවුරුදු 3කට පමණ සෑහෙන තිබිච්ච වී ටික මීයෝ කාලා ඔක්කොම විනාශ කරලා දැම්මා. දැන් සිතුල්පව්වේ හිටපු ස්වාමීන් වහන්සේලා උන්වහන්සේලාට වළඳන්ට වී ගබඩාව දිහා බලනකොට දානි දිහා බලනකොට මොනවත් ඇත්තේ නැහැ. ඔක්කොම කාලා වී පොතු ටික විතරයි තිබුණේ. හිස් ගබඩාවක් සම්පූර්ණයෙන්ම තිබුණා. සම්පූර්ණ විනාශ තත්ත්වයකට පත් කරලා බලන්නකෝ දැන් කාලීපත්ති කාල පරිච්ඡේදයන් තුල මේ ස්වභාවික පරිසරය තුල තියෙන දේවල් මොනේ සතුන් පවා කාලා දීලා විනාශ කරලා දානවා. දැන් සිතුල්පවි ස්වාමීන් වහන්සේලා කල්පනා කරනවා දැන් අපිට වළඳන දෙයක් ඇත්තේ නැහැ. උන්වහන්සේලා දැනගෙන හිටියා තිස්ස මහා විහාරයේ ස්වාමීන් වහන්සේලාට වළඳන්ට ඇති තරම් වී තියෙනවා. අවුරුදු 3කට වී තිබුණා. උන්වහන්සේලා හිතුවා එනම් සිතුල්පවි ස්වාමීන් වහන්සේලා යන්න ඕනේ තිස්ස මහා විහාරයට කියලා. තිස්ස මහා විහාරයේ හිටපු ස්වාමීන් වහන්සේලා බලනවා දැන් Tamanට වළඳන්ට වී ගබඩාවේ වී තියෙනවා කියලා. හැබැයි වී ගබඩාව දිහා බලනකොට මීයෝ ටික වී කාලා ඔක්කොම විනාශ කරලා දාලා මොනවත් ඇත්තේ නැහැ. තිස්ස මහා විහාරයේ ස්වාමීන් වහන්සේලා හිතන කල්පනා කරනවා දැන් අපිට වළඳන්න මොනවත් ටිකක් ඇත්තේ නැහැ. ඒ නිසා අපි යන්න ඕන සිතුල්පව්වට. මොකද හේතුව සිතුල්පව්වේ ඉන්න ස්වාමීන් වහන්සේලාට වළඳන්න උදේට දේවල් තියෙනවා. උන්වහන්සේලා දැන් සිතුල්පව්වේ හාමුදුරුවෝ එනවා තිස්ස මහා විහාරේ බලන්න. තිස්ස මහා විහාරයේ හාමුදුරුවෝ යනවා සිතුල්පව්ව දිහා බලන්න. මේ දෙගොල්ලෝම අතරමඟදී එක තැනකදී කඳුරු වනයක් තුල උන්වහන්සේලා මුණ ගැහෙනවා. මුණ ගැහුණට පස්සේ අහ ඔබ වහන්සේලා කොහෙද යන්නේ? සිතුල්පව්ව ස්වාමීන් වහන්සේලා කියනවා අනේ ස්වාමීන් අපේ වළඳන දෙයක් නැහැ. අපේ වී ගබඩාවේ අවුරුදු 3කට ඇතිවරන් වී තිබුණා. හැබැයි මීයෝ කාලා ඔක්කොම විනාශ කරලා. අපි තින්නේ තිස්ස මහා විහාරේ යන ඔබ වහන්සේලාට ඇතිවරන් වළඳන දෙයක් තියෙනවා. ඒ නිසා අපි හිත යනවා. තිස්ස විහාර ස්වාමීන් වහන්සේලා කියනවා අනේ ස්වාමීන් අපිට ඔය අබැද්දීමයි සිද්ධ වෙලා තියෙන්නේ. අපේ ත්‍රිගබඩාවේ තිබිච්ච සියලුම වී ටික ඔක්කොම කාලා මීයෝ කාලා කුමී සතුන් කාලා විනාශ කරනවා. දැන් දෙගොල්ලොම කතා වෙනවා මොකද කරන්නේ? උන්වහන්සේලාට කරන්න දෙයක් ඇත්තේ නැහැ. උන්වහන්සේලා මේ කඳුරු වනේ හිටපු තැන්වල තැන්වල ඉඳගෙන උන්වහන්සේලා ඉලියවෙම උන්වහන්සේලා කිරුවන් පෑනවා. දැන් බලන්නකෝ උන්වහන්සේලාගේ සිරුරු ආදාහනය කරන කිසිම කෙනෙක් ඒ කාලෙදී හිටියේ නැහැ. කාලීපත්ති කාල පරිච්ඡේදය තුල. මේ විපත්ති කාලේ ඉක්මුණා ගියාට පස්සේ තමයි අනිකුත් භික්ෂුන් වහන්සේලා සියලු දෙනා වහන්සේලා එකතු වෙලා මේ රහතන් වහන්සේලා උන්වහන්සේලාගේ ධාතුන් එකතු කරලා චෛත්‍ය රජරන් වහන්සේලා තැන්වල දෙදෙනා ඒවා පුද සත්කාර කළා කියලා පිට සඳහන් වෙනවා. දැන් මේකේ දිග විස්තරයක් සඳහන් වෙනවා. මේ රහතන් වහන්සේලාට පවා වළඳන දෙයක් තිබුණේ. දැන් ඔය 12000ක් ඒ කියලා කියන්නේ 24000ක්. රහතන් වහන්සේලා ඔය තිස්ස මහා රාමයේ සහය වගේම සිතුල්පව්ව අතර තිබිච්ච කඳුරු වනයේක. ඉතින් අද ඒ කඳුරු වනයේ කොහොමද කියන එක විශ්ලේෂණය හොයාගන්න බැරි වුණත් සමහරලාට ඔය කියන ස්ථාන දෙක අතර තියෙන පූජනීය තැන් ඔය වගේ තැන්වල මේ රහතන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා පවා පේන්නට පුළුවන්කම තිබෙනවා. මොකද 24000ක් දෙනා වහන්සේම මේ තැන්වල මේ ඉරියව්වෙම පිරුවන් පැවක් කියලා කියනකොට බලන්න කාල විපත්ති කාල පරිච්ඡේදයන් තුල මේ රහතන් වහන්සේලාටවත් වළඳන්න දෙයක් තිබුණේ නැහැ. ඉතින් සමහර වෙලාවට අපි දවසක් දෙකක් බඩගිනි ඉන්නවායි කියලා කියන එක සාමාන්‍ය දෙයක්. ඉතින් මේ රහතන් වහන්සේලා ඉන්නවා මේ පුතු වළඳලා උන්වහන්සේලාගේ ජීවිතේ කැපකිරීම ලබාගත් අවස්ථාව. සමහරවිට කැලෑවල තිබිච්ච පුතු අරගෙන ඒ පුතු වලින් සකස් කරගත්ත අග්ගලා වගේ දෙයක් සකස් කරගත්ත දේවල්. ඒ පුතු අඹරලා අරගෙන ඒව වළඳලා තමයි උන්වහන්සේලා හිටියේ. මේ කාල පරිච්ඡේදයන් තුල දෙවි කෙනෙක්වත් බලන්නේ නැහැ ලෝකයේ දිහා. ඒ හේතුව මොකද දෙවිවරුන්ව බලන්න තරම්වත් මේ ලෝකය ඊතරම්ම යහපත් වූ තැනක දකින්න පුළුවන් කමක් නැත්තේ නේ. ඒ නිසා මට තේන්නේ ඔබට දැනෙන්නේ නැති දැන් අපි හැම කෙනෙක්ගේ ජීවිතේ ගත කරන්නේ
එක්තරා ආකාරයකට මේ කාල විපත්ති කාලයකද කියලා හිතෙනවා. කාල විපත්ති කාල පරිච්ඡේදයක මේ හිතනවා නම් අපිට කරන්න තියෙන්නේ අත්‍යතම ඉතාමත්ම යහපත් විදිහට කල්පනා කරලා හැමදාම දුක කරදර බාධක කියන ජීවිතයට එනවා. ඒක සාමාන්‍ය දෙයක්. සසරේ පෙර කර්මයන් මතුවී එන්නට පුළුවන්කම තිබෙනවා. හැබැයි අපි උදේ පාන්දරින් නැගිට වෙලාවේ ඉඳලා රාත්‍රියේ නිින්දට යනකම් අපට අපේ ජීවිතය තුළ පුළුවන්කමක් තිබෙනවා නම් යහපත් වූ කුසල චේතනාවක් තුළම හිත පිහිටවාගෙන තමන්ගේ ජීවිතය ගත කරන්න. මේක තමයි ඊටාත්ම හොඳම කාරණාව. තමන්ගේ හිත ශක්තිමත් කරගන්න. පෙර අකුසල කර්මයන් යටපත් කිරීමේ හොඳම මහඟම අවස්ථාව. මේ ආධ්‍යාත්මික ශක්තිය කියන එක තමන්ගේ ජීවිතයට ඇති කරගන්න පුළුවන්කම තිබෙනවා. නෑ බෑ කිය අනුන්ට දෝෂාරෝපණය කරමින් අනුන්ට ඊර්ෂ්‍යා කරමින් ජීවිතය ගත කරනවට වඩා තමන්ගේ ජීවිතය තුළ සැනසීමක් ඇති කර ගන්නවා නම් ඒක උච්චර වටිනවාද? ලෞතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ධර්මයේ දේශනා කරන අවස්ථාවේදී දැන් අර සංයුත්ත නිකායේ තාලපුට වගේ සූත්‍ර දේශනාවන්, කෙට්ටුපම වගේ සූත්‍ර දේශනාවන් දිහා බලනකොට මේ ධර්මයේ කියන එක උනත් බුදුරජාණන් වහන්සේ ඊටාත්ම හොඳින් සකස් වෙච්චි. එහෙම නැත්නම් කිසියම් ආකාරයක හොඳ හිතක් තිබුණා, හොඳ කුඹරක් තිබුණා නම් ගොවිය තෝරගන්නේ තමන්ගේ වැපිරීම සඳහා හොඳම කුඹර. ධම්මාකාරයේ මුඩුවිච්ච කුඹරක් තියෙනවා, මුඩුවිච්ච කුඹර තෝරගන්න උත්සාහ කරන්නේ නැහැ. වේලිලාම ගිහිලා තියෙන කුඹරක් තියෙනවා නම් ඒ වේලිච්ච කුඹර තෝරගන්න උත්සාහ කරන්නේ නැහැ. මේ ලෙස ජලයේ තිබෙන ඉක්මනින් ආස්වාද ගන්න පුළුවන් කුඹර තමයි ගොවිය තෝරගන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ මේ දේශනාව වුණත් කිසියම් වෙලාවකදී මේ ධර්මීය කෙනෙකුගේ ජීවිතයට වඩා හොඳින් ළඟා වෙනවා. හොඳ ප්‍රඥා මහිමයක් තිබෙන. ඒ වගේම හොඳ දැනීමක්, අවබෝධයක් තිබෙන, හැඟීමක් තිබෙන, කර්මයේ පිළිබඳ විශ්වාස කරන්න පුළුවන් කෙනෙකුට මේ ධර්මයේ වඩා හොඳින් ළඟා වෙන්නට පුළුවන්කම තිබෙනවා. ඒ නිසා අද මේ දේශනාවේදී මම සඳහන් කරන්නේ තමන්ගේ ජීවිතේ කරදර බාධක කෙනෙකුට ඒ වගේම හිතේ තියනවට වඩා තමන්ගේ ජීවිතයට ඉඩක්කඩක් ලැබෙන හැම වෙලාවක් තුළදීම පොඩි යහපත් කුසල චේතනාවක් තුළ තමන්ගේ ජීවිතය තුළ පිහිටවන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මේ සසර තුළ තිබෙනා වූ භයානක ස්වરૂපය දකින්නට පුළුවන්කමක් තිබෙනවා නම් එවැනි කෙනෙකුට මේ ජීවිතය තුළ දුම් සැලසීමේ ජීවිතය ගත කරන්නට පුළුවන්කම තිබෙනවා. අදත් මේ තුන් දේශනාව සඳහා තමන්ගේ පින්වන්ත දායකත්වය ලබා දුන්න පින්වත් සියලු දෙනාටම අපි මේ වෙලාවේදී පුණ්‍ය අනුමෝදනා කරන්න බලාපොරොත්තු වෙනවා. අද මේ උතුම් දේශනාව සඳහා තමන්ගේ පින්වන්ත දායකත්වය ලබා දුන්න රත්නපුර ගොඩිගමුව රත්නජෝති මාවත අංක 182 නිවසේ පදිංචි පුෂ්පලතා කුමාරිය හාමි යාපා මහත්මිය සුසිරි ගුරුළුවාන මහතා ඇතුළු පවුලේ පින්වත් පිරිස විශේෂයෙන් දායකත්වයේ දැරීම තුළින් මේ පින්වත් පිරිස බලාපොරොත්තු වෙනවා බණ්ඩාරවල කිනිගම යාපා වාසලෙහි පදිංචිව සිට 2017 8/14 දින පරිලෝසපත් වූ වජියම් ගුණපාල යාපා පියාණන්ටත් ඊට වසර 3කට පෙර අභාව ප්‍රාප්ත වූ එස්.වින් කුමාරේ හාමි කන්දේපල මෑණියන්ටත් රත්නපුර තනු කැරෑටියේ පදිංචිව සිටි අභාව ප්‍රාප්ත වූ බෝධිපාල ගුරුළුවාන පියාණන්ට සහ දෙපාර්ශ්වයේ මේගිය පින් බලාපොරොත්තු සියලු දෙනාටම පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ සියලු දෙනාම පැතු අවබෝධයකින් නිවෙනින් සැනසීම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ජීවත් වෙලා සිටින නීලාරාම නායක මෑණියන්ට නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. ඖෂධ සඳ කැලුම් පුතණුවන්ට නිරෝගී බව හා මතු දියුණුවත් පවුලේ සැමටත් දේශකයන්න් වහන්සේටත් ධර්මයේ ශ්‍රවණය කළ සැමටත් දියුණුව ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන් පැතු අවබෝධයකින් නිවන් සප ලැබේවායි කියලා රත්නපුර ගොඩිගමුව රත්නජෝති මාවතී අංක 182 නිවසේ පදිංචි පුෂ්පලතා කුමාරියානි යාපා මහත්මිය සහ සුශ්‍රී ගුරුළුවාන මහතා ඇතුළු පවුලේ පින්වත් පිරිස බලාපොරොත්තු වෙනවා. අද මේ උතුම් දේශනාව සඳහා තමන්ගේ පින්වන්ත වූ දායකත්වය ලබා දීම තුළින් සිදු කරගත් සීලව පුණ්‍ය ශක්තිය බලෙන් දායකත්වයේ දරන පින්වත්තුන්ගේ ජීවිතයට සැනසීම පිණිස මේ පුණ්‍ය ශක්තිය හේතුව වාසනාව වේවා. විශේෂයෙන් ධර්මයේ ශ්‍රවණය කරපු රටවාසී ලෝකවාසී හැමදෙනාටවත් ජීවිතයට සැනසීම පිණිස මේ හේතුව වායි වාසනාව වේවා ප්‍රාර්ථනා කරනවා. දායකත්වයේ දරපු පින්වත්තුන්ගේ පරම්පරාවගත මේ කියලා ඉන්න සියලු දෙනාට විශේෂයෙන් අපි මුලින් සඳහන් කරපු මේ ගිහිලා ඉන්නා වූ සියලු දෙනාටම ධර්මයේ ශ්‍රවණය කරපු පින්වත් ඔබගේ පවුල්වල මේ කියලා ඉන්න සියලු දෙනාටම රට ජාති ආගමික තමන්ගේ ජීවිතය කැප කරපු විරෝධන රණවිරුවන්ට සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් අපරිමිත මෙහෙවරක් කළා අපවත් වදාළ සියලු ස්වාමීන් වහන්සේලාට පින් අනුමෝදන් වේවා. මේ පින් බලෙන් එමෙදනාමත් නිවනින් සැනසීමටමපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. නැවත වතාවක් අද මේ උතුම් දේශනාවට දායකත්වයේ දරපු මේ පවුලේ හැමදෙනාටම
ධර්මයේ ශ්‍රවණය කරපු රටවාසී ලෝකවාසී සියලු දෙනාටම උතුම් වූ දළදා හමුදුගේ පිහිට ආශිර්වාද ලැබේවා. විජයශ්‍රී ජයශ්‍රී මහබරන් වහන්සේගේ පිහිට ආශිර්වාද ලැබේවා. තූපාරාම මයංගන කිරිවෙහෙර සිළු චෛත්‍ය රජනන් වහන්සේලා අනන්ත වූ ශක්තිය බලයෙන් ආශිර්වාදයෙන් 512000ක් මහරහතන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලාගේ අනන්ත වූ ශක්තිය බලයෙන් ආශිර්වාදයෙන් අනන්ත බුද්ධ ගුණාන භාවයෙන් අනන්ත බුද්ධ ඉරුධ්‍යාන භාවයෙන් අනන්ත බුද්ධ තේජාන භාවයෙන් තමන්ගේ ජීවිතයේ කිසිම කරදරයක් විපත්තියක් ඇති නොවේවා. තබන පියවරක් පාසා ගන්නා එළන පුස්ම රැල්ලක් පාසා නිදුක් වේවා නිරෝගීව සුවපත් භාවයට පත් වේවා. රජුන්ගෙන් තොරුන්ගෙන් සතුරුන්ගෙන් ගින්නෙන් අවුෙන් වැස්සෙන් පින්නෙන් කිසිදු ආකාර විපත්තියක් කරදරයක් ඇති නොවේවා. හැම දිනකම සිත් තුළ කරුණාව දයාව මෛත්‍රිය නැති වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ගෞතම බුදු සාසනය තුළදීම හැම දිනකටම චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවා. විෂ්ණු කතරගම සමන් දිවිසනාදී සියලු මල්පේසාක්‍ය මහේසාක්‍ය දෙවියන්ටත් මේ ගියා වූ සියලු දෙනාටම අපි හැම දිනම පතන බෝධියකින් නිවනින් සැනසීමටපත් වේවා. ආකාශත්තා චුම්මත්තා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං. ආකාශත්තා චුම්මත්තා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශත්තා චුම්මත්තා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. හැමදෙනාටම සම්මා සම්බුදු සරණයි.